අදත් මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ LED එකක brightness එක අඩු වැඩි වෙන ආකාරයට කොහොමද සර්කිට් එකක් නිර්මාණය කරගන්න සහ කෝඩ් එකක් ලියාගන්න කියලා. අපි බලමු ඒ සඳහා අවශ්‍ය වන සර්කිට් එක කොහොමද නිර්මාණය කරගන්න කියලා. මුලින්ම Arduino board එක ගන්නවා. ඊට පස්සේ breadboard එක. දැන් LED එක මේ breadboard එකට සම්බන්ධ කරගන්න. ඊට පස්සේ අපි ගන්නවා resistor එක. resistor එක සම්බන්ධ කරගන්නේ LED එකේ ධනාග්‍රයට. අපිට resistor එකේ ප්‍රතිරෝධය වෙනස් කරගන්න පුළුවන් අවශ්‍ය වෙන විදියට. ඊට පස්සේ මේ LED එකේ ඍණාග්‍රය අපි ground කරනවා. ඒ කියන්නේ ground pin එකට සම්බන්ධ කරනවා. ඊට පස්සේ LED එකේ ධනාග්‍රය අපි සම්බන්ධ කරනවා මේ 10 වෙනි පින් එකට. දැන් මම කියන්නම් ඇයි මම LED බල්බ් එකේ ධනාග්‍රය මේ tilde සලකුණ තියෙන 10 වෙනි පින් එකට සම්බන්ධ කරේ කියලා. 11 10 9 6 5 3 වගේ පින් වලට මේ tilde සලකුණ තියෙනවා. මේ පින් වලට අපි කියනවා PWM පින් කියලා. මේ වලට පුළුවන් ඇනලොග් අවුට්පුට් ලබා දෙන්න. අපි දැන් බලමු මේ සඳහා අවශ්‍ය වෙන කෝඩ් එක කොහොමද ලියන්නේ කියලා. මුලින්ම මම variable එකක් declare කරගන්නවා brightness කියලා. ඊට පස්සේ අපි functions දෙකක් ලියනවා. setup එකයි loop එකයි. මම පස්සේ කියන්නම් ඇයි මම මෙතෙන්ට 0 assign කරගත්තේ කියලා. මෙතන pin mode එක 10. ඒ කියන්නේ අපි සම්බන්ධ කරලා තියෙන්නේ 10 වෙනි pin එකට output එක ලබා දෙන්න. ඊට පස්සේ මේ loop එක ඇතුලේ for loops දෙකක් අපි ලියනවා. පළවෙනි for loop එකේදී මේ brightness කියන එක 0. ඒ කියන්නේ මේ brightness කියන එක මුල් අවස්ථාවේදී මේ LED එකේ 0 නේ. ඒ කියන්නේ මේකේ දීප්තියක් මොකුත් නැහැනේ. ඒක නිසා 0. ඊට පස්සේ මේ brightness එක වැඩි වෙන්න පුළුවන් උපරිම අගය තමයි 255 කියන්නේ. ඉතින් මේ loop එක බිඳුවේ ඉඳලා 255 දක්වා run වෙනවා. මේ analog write කියන method එකේදී අපි සම්බන්ධ කරලා තියෙන 10 වෙනි pin එකේ brightness එක. delay කියන්නේ කොච්චර කාලයක් මේක ඒ කියන්නේ මේ brightness එක තියෙන්න ඕනද? කියන්නේ බිඳුවේදී කොච්චර වෙලාවක්? එකේදී දෙකේදී ඊට පස්සේ 155 වෙනකම් තියෙන්න ඕන කොච්චර වෙලාවක්ද? මම මිලිසෙකන්ඩ් 10ක් දාගන්නවා. හරි. ඊළඟ for loop එක 255න් තමයි brightness එක පටන් ගන්නේ. 255න් පටන් ගන්නෙ දැන් මෙතන මේ loop එක run වෙලා brightness කියන එක නැවතිලා තියෙන්නේ. ඒ කියන්නේ brightness කියන variable එකට assign වෙලා තියෙන්නේ 255 කියන value එක මේ for loop එක run වුණාට පස්සේ. එතකොට මේ ඊළඟ for loop එකේ brightness එක 255න් තමයි පටන් ගන්නේ. දෙසිය පනස් පහේ තියෙන මේ brightness එක බිඳුව දක්වා අඩු වෙනවා.
මේකෙත් ඒ විදිහටමයි. අපි දැන් මේක රන් කරලා බලමු. අපිට දැන් පේනවා මේ LED එකේ brightness එක අඩු වැඩි වීමක් සිද්ධ වෙනවා. හරි. ඊට පස්සේ දැන් මේ අපිට මේ delay කියන එක change කරගන්න පුළුවන් විදිහට හදාගන්නත් පුළුවන්. Arduino භාවිත කරලා තවත් අලුත් සර්කිට් එකක් නිර්මාණය කරන ආකාරය ඊළඟ වීඩියෝ එකේ අපි කතා කරමු.